සුබ දවසක් ඔයාලා හැමෝටම ඉතින් අද සාදරයෙන් පිළිගන්නවා ඉස්සල් තාක්ෂණික YouTube channel එකත් එක්ක. ඉතින් හුඟ දවසකට පස්සේ තමයි ඔයාලත් එක්ක එකතු වෙන්නේ. ඉතින් අද වීඩියෝ එකේදී අපි කතා කරනවා වෙබ්සයිට් එකක් ගැන. ඉතින් මේ වෙබ්සයිට් එකේ විශේෂත්වය තමයි ඔයාලගේ ෆෝන් එකේ තියෙන ඔයාලා කැප්චර් කරගත්ත ෆොටෝස් වීඩියෝස් එහෙම නැත්නම් කම්පියුටර් එකක් කරා ඔයාලා මොබයිල් ෆෝන් එකක් කරා ජෙනරේට් කරගත්ත AI වීඩියෝස් ෆොටෝස් වගේ ඒවා ඔයාලට මේ සයිට් එකට අප්ලෝඩ් කරලා earn කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට දවසකට $30ක් වගේ earn කරගන්න පුළුවන් මේ ක්‍රමය පාවිච්චි කරලා. ඉතින් අපි බලමු වීඩියෝ එකට ගිහිල්ලා කොහොමද මේ දේ කරගන්නේ කියලා. ඉතින් වැඩි කතා කියන්න යන්නේ නැහැ මොකද වීඩියෝ එක තව දික් වෙන නිසා. ඉතින් තව ගොඩක් දේවල් අපිට මේ වීඩියෝ එකේදී කතා කරන්න තියෙනවා. ඉතින් ඒක නිසා අපි වීඩියෝ එක කතා කරමු. ඉක්මනටම කොහොමද මේ සයිට් එකට ගිහිල්ලා අපේ වීඩියෝස් ෆොටෝස් තියෙනවා අප්ලෝඩ් කරලා earn කරන්න කියලා. ඉතින් අනිවාර්යෙන් subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා අනිවාර්යෙන් අහලා තියෙන subscribe button එක click කරලා ඊට අපිට තියෙන bell icon එක click කරලා all දාලා අනිවාර්යෙන් subscribe කරන්න. එහෙනම් අපි වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු කොහොමද මේ දේ කරන්න කියලා. හරි ඔන්න ඉතින් මම ඉස්සෙල්ලා කිව්ව විදිහට මෙන්න මේ site එකෙන් තමයි ඔයාලට අර විදියට earn කිරීමේ හැකියාව තියෙන්නේ. ඉතින් ඔයාලා ඉස්සෙල්ලා මෙන්න මේ site එක register වෙන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහට sell කියන button එක click කරලා මෙන්න මේ site එකට register වෙනවා. හරි ඉතින් ඔන්න මම මේ වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙලා ඉවරයි. ඉතින් ඔයාලා රෙජිස්ටර් වුණාට පස්සේ මෙන්න මේ වගේ ඩෑෂ්බෝඩ් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලා අනිවාර්යෙන් ෆොටෝ එකක් හරි වීඩියෝ එකක් හරි අප්ලෝඩ් කරන්න කලින් මෙන්න මේ දීලා තියෙන උපදෙස් ටික අනිවාර්යෙන් කියවන්න. මෙන්න මේ උපදෙස් වලට අනුව තමයි ඔයාලා අප්ලෝඩ් කරන වීඩියෝ එක හරි ෆොටෝ එක හරි තියෙන්න ඕනේ. අනිවාර්යෙන් ඔයාලා AI ෆොටෝ එකක් අප්ලෝඩ් කරත් මෙන්න මේ ෆයිල් සයිස් එක අනුව ඔයාලගේ ඒ ෆොටෝ එක හෝ වීඩියෝ එක තියෙන්න ඕනේ. ඉතින් අනිවාර්යෙන් ඔයාලට මෙන්න මෙතන එකපාර ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේකට ෆොටෝ එකක් හරි වීඩියෝ එකක් හරි අප්ලෝඩ් කරගන්න. ඉතින් මම මෙන්න මේ ෆොටෝ එක අප්ලෝඩ් කරගන්නවා. හරි ඔන්න ඉතින් මගේ ෆොටෝ එක මෙන්න මේ විදිහට මම සයිට් එකට අප්ලෝඩ් කරගෙන ඉවරයි. ඉතින් ඔයාලට පුළුවන් අර දීලා තියෙන උපදෙස් වලට අනුව ඒ විදිහට ගැලපෙන ෆොටෝ එක මෙන්න ෆොටෝස් වීඩියෝස් ඔයාලට මේ සයිට් එකට අප්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් අප්ලෝඩ් කරගෙන ඉවරනාට පස්සේ ඔයාලට මෙතන ෆයිල් ටැබ් එකේ විදිහට ෆොටෝස් කියන එක දෙන්න පුළුවන්. ඊට පස්සේ කැටගරි එකට ඔයාලට කැමති කැටගරි එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් no කියන එක සිලෙක්ට් කරලා මෙතන ටයිටල් එකක් දෙන්න පුළුවන් ෆොටෝ එකට. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් මේ ෆොටෝ එකට කීවර්ඩ් ටිකක් දෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ කීවර්ඩ් මේ සයිට් එකේම මට දීලා තිබ්බ කීවර්ඩ් ටික මම මෙන්න මෙතන submit one file කියන එක දීලා මේ ෆොටෝ එක submit කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මම submit කරගන්නවා. හරි ඉතින් මගේ ෆොටෝ එක submit වෙලා ඉවරයි. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ මේ විදිහට ඕන තරම් ෆොටෝස් මේ සයිට් එකට අප්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ෆොටෝස් 3ක් 4ක් අප්ලෝඩ් කරලා නිකන් ඉන්න එපා. ෆොටෝස් 10ක් 100ක් වගේ ගොඩ ලොකු ප්‍රමාණයක් අප්ලෝඩ් කරන්න. ඊට පස්සේ තමයි ඔයාලට මේ ෆොටෝස් සෙල් වෙනකොට ඔයාලට ඉන්කම් එකක් මේ ෆොටෝස් වලින් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ ෆොටෝ එකක් සෙල් වෙන්න දවස් 2ක් 3ක් විතර යනවා. ඉතින් ඊට පස්සේ සෙල් වුණාට පස්සේ ඔයාලට ඉන්කම් එකක් හම්බ වුණාට පස්සේ ඒ හම්බෙන මුදල ඔයාලගේ බැංක් account එකට ගන්න කොහොමද කියලා මම ඊළඟ වීඩියෝ එකේදී කියලා දෙන්නම්. subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා අනිවාර්යෙන් subscribe කරන්න. ඊට පැත්තෙන් bell icon එක click කරලා all දාලා තියාගන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් ආයෙත් හමු. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.